සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අද මම ඔයාලත් එක්ක මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ A level syllabus එකකින් පොඩ්ඩක් එහාට ගිය දෙයක්. ඇත්තටම මම මේක කතා කරන්න හිතුවේ ඕගොල්ලන්ට මේක ගැන දැන ගැනීම වැදගත් වෙයි කියලා හිතලා. ඉතින් අපි බලමු මොකක්ද අද මම කතා කරන මාතෘකාව කියලා. ඉක්කාව රෝගී තත්ත්වයක්ද? ඉක්කයි මායි ගාලු ගියා ඉක්ක තියලා මං ආවා. අපි හැමෝම ඉක්ක වැටුනාම කියන්නේ මේක. මේ දේ කියලා හරි ඉක්කාව නවත්ත ගන්න තමයි අපි හැම වෙලේම try කරන්නේ. ඉතින් මේක රෝගී තත්ත්වයක්ද නැත්නම් මේක සාමාන්‍ය දෙයක්ද? ඒ ගැන අපි හරියටම දැනුවත් නැහැ. ඉතින් අපි දැන් බලමු මොකද්ද මේ ඉක්කාව කියන්නේ? ඇත්තටම මේක රෝගී තත්ත්වයක යම්කිසි ඉඟියක්ද? මොනවද මේ ඉක්කාව වළක්වා ගන්න අපිට සාමාන්‍ය ජීවිතේදී කරන්න පුළුවන් කියලා. ඉක්ක වැටීම යනුවෙන් අදහස් කරන්නේ මොන වගේ තත්ත්වයක්ද? ඇත්තටම මේක ජීව විද්‍යාත්මකව පැත්තෙන් ගත්තහම මේක ඉබේටම නැත්තම් අනිච්ඡානුකව සිදුවන මහා ප්‍රාචීරයේ හදිසි හැකිලීමක් නිසා ඇතිවන තත්ත්වයක්. මේ මහා ප්‍රාචීරයේ හැකිලීමත් සමගම ස්වරාලයේ තියෙන ස්වර තන්ත්‍ර එකවර වැසී යාම නිසා ඊට ආවේනික හඬක් ඇතිවීම මගින් තමයි මේ ඉක්කාව ඇති වෙන්නේ. මේ රූප සටහනෙන් මම ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නම් මොකද්ද මේ කිව්වේ කියලා. අපි දන්නවා මහා ප්‍රාචීරය කියන්නේ අපේ උදර කුහරයත් උරස් කුහරයත් වෙන් කරන බිත්තිය කිව්වොත් මම නිවැරදි. මහා ප්‍රාචීරයේ සාමාන්‍යයෙන් අපි ආශ්වාස සහ ප්‍රාශ්වාස කරනකොට තමයි මේක සංකෝචනය සහ ඊල්ලීම සිදු වෙන්නේ. මහා ප්‍රාචීරයේ සාමාන්‍යයෙන් අපි ආශ්වාස කරනකොට සංකෝචනය වෙලා උරස් කුහරයේ කුහරය පටු කරලා ඒකේ යම්කිසි පීඩනයක් ඇති කරනවා. මේ පීඩනය සාමාන්‍යයෙන් අපේ වායුගෝලීය පීඩනයට වඩා වැඩි නිසා වායුගෝලයේ ඉඳන් වාතය අපේ දේහය තුළට ගලා ඒම සිදු කරනු ලබනවා. ගලා ඒම නවතින්නේ මේ පීඩන දෙක සමාන වුණාට පස්සේ. මේක තමයි අපේ ශ්වසනය කරනකොට සිදුවන ක්‍රියාවලිය. අපේ ශරීරයේ තියෙන අපජීවිකාව කියලා කාටිලේජමය දහඩුවක්. ඒක තියෙන්නේ අපේ ශ්වසන මාර්ගය සහ ආහාර මාර්ගය දෙකට වෙන වෙන තැන. මේ අපි ආශ්වාස කරනකොට වාතය ඇතුළට ගලාගෙන එනකොට මේ අපජීවිකාව එකවර වැසී යාම නිසා උරස් කුහරයට ඇතුල් වෙච්ච වාතය නිසා යම්කිසි ශබ්දයක් ඇති වෙන්න පුළුවන්. මේක තමයි මේ ඉක්ක වැටීම කියලා හඳුන්වනු ලබන්නේ. ඇත්තටම මේක සාමාන්‍යයෙන් විශේෂ හේතුවක් නොමැතිව වුණත් ඕනම කෙනෙක්ට, ඒ කියන්නේ අලුත උපන් දරුවෙක්ගේ ඉඳන් වැඩිහිටියෙක්ට වෙනකම්ම වෙන්න පුළුවන් සිදුවීම. සාමාන්‍යයෙන් මේ ඉක්කාව විනාඩි කිහිපයක් එහෙමත් නැත්නම් සමහර අවස්ථාවලදී කලාතුරකින් දවස් ගාණක් මාස ගාණකට සීමා වෙන්න පුළුවන්. දැන් අපිට මේ ඉක්කාව ගොඩක් වෙලාවට තිබ්බොත් ඒක අපිට ටිකක් කරදරයි, අපිව විඩාවටපත් කරනවා. ඕගොල්ලෝ හැමෝටම හැම වෙලේම නැතත් කාලයකට සැරයක් හරි මේ ඉක්ක වැටීම සිදු වෙන්න පුළුවන්. කියන්නේ යම්කිසි අපි සැරකෑමක් කෑවොත් ඒ වගේ අවස්ථාවලදී ඉක්ක වැටෙන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් මේ ඉක්කාව කොච්චර වෙලා තියෙන්න පුළුවන්ද කියලා. සාමාන්‍යයෙන් ඉක්කාවක ආයු කාලය වෙන්නේ මිනිත්තු කිහිපයක් ඉඳලා පැය කිහිපයක් දක්වා. හැබැයි මේක ටිකක් වෙනස් වෙන්න පුළුවන්. මොකද සමහර අයට පැය ගණන් තියෙනවා. සමහර අයට දවස් ගණන් වුණත් තියෙන්න පුළුවන්. මේක පැය 48කට වඩා වැඩි කාලයක් මේ ඉක්කාව රඳා පවතිනවා නම් අපි මේ ඉක්කාව හඳුන්වනවා persistent hiccups කියලා. ඉක්කාව මාසයකට වඩා වැඩි කාලයක් පවතිනවා නම් ඒක interactable hiccups කියලා අපි biologically හඳුන්වනු ලබනවා. මේ ඉක්කාව ඇති වෙන්න හේතු මොනවද? ඇත්තටම මේකට නිශ්චිත හේතුවක් ගොඩක් අවස්ථාවලදී හොයාගෙන නැහැ. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ හේතු ඉක්කාව ඇති වෙන්න පුළුවන් කියලා සලකනවා. මිරිස් සැර වැඩි ආහාර ගැනීම, විෂ සහිත වායු ආග්‍රහණය කිරීම, මොළයේ ඇතිවන රුධිර වහනයක් හෝ මොළය ආශ්‍රිතව ඇතිවන ගෙඩියක් තිබීම, පෙනහළු ආශ්‍රිතව ඇතිවන විෂ බීජ තත්ත්ව, ඒ කියන්නේ පෙනහළු වලට මොනවා හරි ෆොරින් පාටිකල් එකක් ඇතුල් වෙලා ඒ වගේ අවස්ථාවකදී නියුමෝනියා තත්ත්වයක් ඇති වුණොත් මේ ඉක්කාව ඒක ඉන්ඩිකේට් කරන සාධකයක් විදිහට ක්‍රියා කරන්න පුළුවන්. ඒ වගේම උදරය ආශ්‍රිතව කරන ලබන ශල්‍ය කර්ම නිසා ඉක්කාව ඇති වෙන්න පුළුවන්.
දුම්පානය, ඒ වගේම ආමාශයේ ඇතිවන ෂණික උෂ්ණත්ව වෙනස් වීම. දැන් උදාහරණයක් විදිහට උණුසුම් පානයක් ගැනීමෙන් අනතුරුව ඒ සමගම ශීතකල පානයක් ගත්තොත් දැන් උෂ්ණත්වය ආමාශයේ ෂණිකව වෙනස් වෙන හින්දා මෙන්න මේ වගේ තත්ත්වවලදී අපිට ඉක්කාවක් ඇති වෙන්න පුළුවන්. නැත්තම් අපි මොකක් හරි ලොකු ටෙන්ෂන් එකකින් ඉන්නවා නම් ඉක්කාව ඇති වෙන්න පුළුවන්. ඒ වගේම අපිට ගොඩක් තරහ යන අවස්ථාවලදී උනත් ඉක්කාවක් ඇති වෙන්න පුළුවන්. ඇත්තටම මේක ලොකු රෝගී තත්ත්වයක ඉඟියක්ද කියන ප්‍රශ්නේ සමහර වෙලාවට ගොඩක් දවස් අපිට මේ ඉක්කාව පැවතුනොත් අපිට හිතෙනවා. ඇත්තටම දීර්ඝකාලීනව පවතින ඉක්කාවක් සිරුරේ පවතිනවා නම් ඒක යම්කිසි දරුණු රෝගී තත්ත්වයක ලක්ෂණයක් නැත්නම් ඉඟියක් වෙන්න පුළුවන්. මේක හැම වෙලේම හරියන්නේ නැහැ. සමහර පුද්ගලයන්ට තමයි මේක එහෙම වෙන්නේ. ඒක හින්දා ඔයගොල්ලන්ට ඉක්කාවක් හැදිලා ඒක විනාඩි කිහිපයකින් පැය කිහිපයකින් හරි නොගිහිල්ලා ගොඩක් දවස් පැවතුනොත් අනිවාර්යයෙන්ම වෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු වෙන්න අවශ්‍යයි. මොකද එතකොට අපේ ડોක්ටර්ස්ලා බලනවා මොකක් හරි රෝගී තත්ත්වයන් නිසාද මේ ඉක්කාව ඇති වෙන්නේ කියලා. අසාමාන්‍ය ලෙස ඉක්කාව ඇතිවීමට හේතුව කියන්නේ පැය 48කට වඩා වැඩි කාලයක් පවතිනවා නම් මේක අසාමාන්‍ය ඉක්කාවක් කියලා අපි හඳුන්වනවා. ඒකට හේතු ගොඩක් තියෙනවා මේ අසාමාන්‍ය ඉක්කාවකට. අපි බලමු මොනවද මේ හේතු කියලා. පරිවෘත්තීය රෝගී තත්ත්වයක් හෝ ඖෂධ හේතුවෙන් මේ ඉක්කාව ඇති වෙන්න පුළුවන්. මොකද අපි එක එක දේවල් වලට වයසට ගියා හෝ නොගියා බේත් බොනවනේ. එතකොට ඒ ඖෂධ නිසා හරි ඒ රෝගී තත්ත්වය නිසා හරි අපිට ඉක්කාව වැඩි කාලයක් පවතින්න පුළුවන්. ඒ වගේම මත්පැන් පානය, නිර්වින්දනය, දියවැඩියාව, වකුගඩ රෝගී තත්ත්ව නිසා මේ ඉක්කාව ගොඩක් කාලයක් පවතින්න පුළුවන්. ඒ වගේම අපි ස්ටිරොයිඩ් ගණයේ ඖෂධ බොනෝ සමහර රෝග තත්ත්වයන් වලදී ඒ වගේම අපිට නිින්ද ඇති කරන ඖෂධත් සමහර වෙලාවට අපේ රෝග තත්ත්වයන් වලදී වෛද්‍යවරු ලබා දෙනවා. මේ වගේ අවස්ථාවලදී මේ ඖෂධ අපි ලබා ගැනීම නිසා අපිට ඉක්කාව පැය 48කට වඩා වැඩි කාලයක් පවතින්න පුළුවන්. ඇත්තටම මේ දැන් ඉක්කාව මම කියවනේ මහා ප්‍රාචීරයේ ඉබේටම සිදුවන සංකෝචනයන් නිසා ඇතිවෙන්නේ කියලා. මේකට හේතුව ඇත්තටම මහා ප්‍රාචීරයට ස්නායු සපයන්නේ ශෛරීක ස්නායුව සහ පේරණික ස්නායුව මගින්. එතකොට දැන් මහා ප්‍රාචීරයෙන් ගොඩක් කරන්නේ අපේ ශ්වසනයට දායක වෙන එකනේ. ඒක හින්දා මේ මහා ප්‍රාචීරයේ ස්නායුවට ආවේග සැපයීම ආරම්භ වෙන්නේ ගොඩක් අපේ සුසුම්නා ශීර්ෂකය මගින්. මොකද එතන තමයි අපේ ශ්වසනය පාලනය කරනු ලබන මධ්‍යස්ථානය පිහිටලා තියෙන්නේ. මේක පිහිටන්නේ හරියටම බෙල්ලේ පිටිපස්සේ. මෙතනින් තමයි සුසුම්නාව ආරම්භ වෙන්නේ. එතකොට මේකට හානි වීම නිසා මේ ඉක්කාව ගොඩක් කල් පවතින්න පුළුවන්. ඒකට හානි වීම ඉන්ඩිකේට් කරන නැත ඉඟියක් විදිහට අපිට ඉක්කාව ගොඩාක් පැය 48කට වඩා වැඩි කාලයක් පවතින්න පුළුවන්. ඒ වගේම මධ්‍ය ස්නායු පද්ධතිය ඇතිවන ආබාධ. මේකට උදාහරණයක් ලෙස එක එක ස්නායු වල පවතින පිළිකා තත්ත්ව නැත්නම් යම්කිසි ආසාත්මිකතා නැත්නම් ආඝාත. ඒ කියන්නේ ස්ට්‍රෝක් එකක් කියනවා අපි අංශභාගය හැදෙනවා කියනවා. ඒ කියන්නේ අපේ මොළේ එක පැත්තකට රුධිර සැපයුම අඩාල වෙලා ඒ පැත්ත පණ නැති වීමේ අවදානමක් පවතිනවා නම් අපිට ඒක සමහර වෙලාවට මේ ඉක්කාව වැඩි කාලයක් පැවතීමෙන් හඳුනා ගන්න පුළුවන් වෙනවා. සමහර සැත්කම් නිසාත් අපිට මේ ඉක්කාව ඇති වෙන්න පුළුවන්. ඒ වගේම එක එක මානසික ආබාධ ඒ කියන්නේ mental disorders නිසා මේ ඉක්කාව ඇති වෙන්න පුළුවන්. මේ ඉක්කාව සුව කරන්නේ කොහොමද? ඒක තමයි අපි ඇත්තටම දැනගන්න ඕනේ. මේක දැන් මිනිත්තු කිහිපයක සිට පැය කිහිපයක් දක්වා කාලයක් පවතිනවා නම් ඒක සාමාන්‍ය තත්ත්වයක්. ඒක සමහර විට ඉබේටම නැති වෙන්නත් පුළුවන්. මොකද විශේෂ ප්‍රතිකාර අවශ්‍ය නැහැ. මේ සඳහා අපි දැනටමත් දැන් අපිට ඉක්ක වැටෙන්න ගත්තාම අපිට ඒක අමාරුයිනේ. ඒක හින්දා අපි දැනටමත් ගෙදරදී වතුර එකක් බොනවා. ඒ වගේ දේවල් කරනවා. ඒ වගේ සරල ක්‍රියාකාරකම්
තියෙනවා මේ සාමාන්‍ය තත්ත්වය යටතේදී. නමුත් පැය 48කට වඩා වැඩි කාලයක් පවතිනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලගේ හෙල්ත් කන්ඩිෂන් එක චෙක් කරගන්න ඩොක්ටර් කෙනෙක්ව හම්බ වෙලා ඒ වෛද්‍යවරයාගේ උපදෙස් අනුව කටයුතු කරන එක තමයි වඩාත්ම යෝග්‍ය වෙන්නේ. ගොඩක් වෙලාවට අපි දැන් ගෙදරදී උනත් කරන ප්‍රතිකාරවලදී කරන්නේ රුධිරගත කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය ඉහළ නැංවීම තමයි. මේ ඉක්කව නැති කරගන්න. අපි බලමු ඉක්කව නැති කරගන්න පුළුවන් සරල ප්‍රතිකාර ක්‍රම මොනවද කියලා. හුස්ම අල්ලාගෙන සෙමෙන් 10ට ගණන් කරනවා. එතකොට දැන් හුස්ම අල්ලගත්තාම අපිට වාතය ඇතුළට ගන්න බැහැනේ. එතකොට රුධිරයේ කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය තමයි වැඩි වෙන්නේ. මොකද අපි වාතයෙන් ගන්න ඔක්සිජන්. එතකොට රුධිරගත කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය තමයි වැඩි වෙන්නේ. අනිත් එක ශීතකල වතුර වීදුරුවක් වේගයෙන් පානය කරනවා. ඒ වගේම සීනි හෝ පැණි හැන්දක් ආහාරයට ගන්නවා. මොකද සීනි හරි පැණි හරි ඔක්සිජන් සමග දහනය වුණාම කාබන් ඩයොක්සයිඩ් තමයි හැදෙන්නේ. ඒ වගේම සිලිඋරයක් තුලට ටික වෙලාවක් හුස්ම ගන්න. මේව තමයි අපිට ගෙදරදි කරන්න පුළුවන් සරල ප්‍රතිකාර මේ ඉක්කාව සුව කර ගැනීම. මේ ඉක්කාව කාන්තාවන්ට, පිරිමින්ට, කුඩා දරුවන්ට කියලා නෑ, හැමෝටම හැදෙන සාමාන්‍ය දෙයක් කියලා මම කිව්වා. නමුත් මේක කාන්තාවන්ට වඩා පිරිමින්ට දිගු කාලීන ඉක්කාවක් ඇතිවීමේ ප්‍රවණතාවය ඉහළයි කියලා දැනට හොයාගෙන තියෙනවා. ඒ වගේම ඉස්සෙල්ලත් මම කිව්වා කුඩා දරුවෙකුගේ, ඒ කියන්නේ අලුත් උපන් දරුවෙකුගේ සිට වැඩිහිටි මහල්ලෙකු දක්වා ඕනෑම අයෙකුට ඉක්කාව ඇති වෙන්න පුළුවන්. දැන් මම ඔයාලට ඉස්සෙල්ලා විස්තර කළා දිගු කාලීන පවතින ඉක්කාවක් සමහර විට දරුණු ඕගොල්ලන්ගේ ශරීරයේ තියෙන දරුණු ආබාධයක මොකක් හරි ඉඟියක් වෙන්න පුළුවන් කියලා. ඇත්තටම මේක සමහරලාට ජීවිතයට තර්ජනයක් වුණත් වෙන්න පුළුවන්. මොකද මේ ඉක්කාව දීර්ඝ කාලීනව පවතිනකොට අපේ ඔයගලන්ට තේරෙනවා ඇති පොඩි කාලේ දැන් එකපාරට හැදිලා අපි වතුර බීලා එක හොඳ වුණා අපේ උගුර වේලිලා වගේ තේරෙනවා, අපිට මහන්සි වගේ තේරෙනවා. ඒ වගේ ගොඩක් ප්‍රශ්න අපිට එනවා. ඒ වගේ ඒක තමයි මේක ජීවිත තර්ජනයක් වුණත් වෙන්න පුළුවන් කියන්නේ. මොකද දැන් මේක දිගු කාලීනව පැවැත්වෙනවා කියන්නේ ඇඟට තෙහෙට්ටු ඇති වෙනවා. ඒ වගේම බර අඩු වීම සිදු වෙනවා. මානසික අවපීඩනයක් ඇති වෙන්නත් පුළුවන්. ඒ වගේම හෘද ස්පන්දනයේ ගැටලු ඇති වෙලා තියෙන දුර්වල රෝගියෙකුට මේ දීර්ඝකාලීන ඉක්කාව තුලින් මරණය පවා සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ ඉක්කාව කියන දෙයට අපි බය වෙන්න කියලා නෙමෙයි මම මේ කියන්නේ. අපි දැන් ගණන් ගන්න නැහැනේ ගොඩක් කල් මේ ඉක්කාව තිබ්බයි කියලාත් අපි එච්චර ඒක ගැන කියා කරන්නේ නැහැ. ඒක නිසා තමයි මම මේක දැනුවත් වෙන්න තමයි මේ වීඩියෝ එක දාන්නේ. අපිට සැර කෑමක් කෑවත් බඩ ගොඩක් පිරීලා තිබ්බත් සමහරලාට ඉක්කාවක් ඇති වෙලා වතුර ටිකක් බීලා ටිකක් වෙලා හිටියාම ඒක හරියනවා. නැත්තම් මුකුත්ම නොකර ඉබේටම හරියනවා. නමුත් පැය 48ක් දවස් 2-3ක් වගේ වැඩි කාලයක් මේ ඉක්කාව තියෙනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම ඩොක්ටර් කෙනෙක්ව හම්බ වෙලා ඒකට අදාළ වෛද්‍ය උපදෙස් අරගෙන ඒක අනුගමනය කරන්න. ඒක තමයි මේකට කරන්න තියෙන හොඳම විසඳුම. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් වැදගත් තොරතුරක්, සමහර අය දන්නේ නැති තොරතුරක් ලබා ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් ලයික් එකක් දාලා, මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අපේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තව කෙනෙක්ට බලන්න කැමති නම් share කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.